මෙතන මම මේක GPU එක ටෙස්ට් කරනවා. දැක්ක නේද? ටෙස්ට් එක පටන් ගත්ත ගමන් ලැප් එක පවර් ඔෆ් වෙලා ගියා. මේ වෙලාව වෙනකොට හීට් වෙලා තියෙන Magic 16 එක. දැන් මේ ලැප් එක ගොඩාක් මේ වෙලාව වෙනකොට හීට් වෙලා තියෙන Magic 16 එක. මම මේකේ පොඩි බෙන්ච්මාර්ක් එකක් දාමු. මේකේ new folder 3 තමයි තිබුණේ. වැඩ කරලා තියදී ඕෆ් වෙන ප්‍රශ්නයක් තමයි තියෙනවා කිව්වේ කස්ටමර්. right right මෙතන මම මේක GPU එක ටෙස්ට් කරනවා. දැක්ක නේද? ටෙස්ට් එක පටන් ගත්ත ගමන් ලැප් එක පවර් ඔෆ් වෙලා ගියා. නමුත් මේ charger ගහලා තියෙන්නේ charging light එක indicate කරනවා. මේ තමයි මේ laptop එකේ fault එක. ඒතකොට දැන් මේකේ මේ ගැටලුව keyboard එකේ power button එක තියෙනවනේ. මේකේ short එකක් කියලා කෙනෙකුට හිතන්න පුළුවන්. නමුත් අපි keyboard එක disable කරලත් මේක check කරා. එතනදිත් මේ ප්‍රශ්නේ මේ විදිහටම ආවා. ඉතින් අපි බලමු මම හිතන්නේ මේකේ ගොඩක් මේකේ dust එක මුකුත් නැහැ. dust ඔක්කොම clean කරලා තියෙන්නේ. නමුත් මම මේක හිතනවා මේ case එක ඇත්තේ ගොඩක් වෙලාවට මෙයාගේ මේ liquid metal එක thermal paste එක ඒ ටික කචල් ගිහින් ඇත්තේ. අපි ඒ ටික replace කරලා මේක service එකක් කරලා බලමු හරියයිද කියලා.
යාළුවනේ ලැප් එකේ ඔක්කොම සර්විස් එකයි වැඩ ටික ඉවර කරලා මේ අන්තිම කොටස වීඩියෝ කරා කොහොම හරි අපේ රෙකෝඩින් එක මිස් වෙලා ඊට පස්සේ ලැප්ටොප් එක කස්ටමර් ගෙදර අරන් ගියාට පස්සේ එයාට කියලා තමයි මම මේ වීඩියෝ එකක් ඉල්ලගත්තේ. ඉතින් මේ මට ඒ වෙලාවේ කොහොම හරි වීඩියෝ එක මේ මිස් වෙලා තියෙනවා. මේ ගැටලුවක් නැහැ බලන්න වීඩියෝ එකේ ලැප්ටොප් එක කිසිම ගැටලුවක් නැතුව වැඩ කරනවා. මේක කස්ටමර් මේ ගෙදර අරන් ගිහලා තමයි මට වීඩියෝ එක ගහලා එව්වේ. එයාට මම කිව්වට පස්සේ ඉතින් ඔයාලගේ ලැප්ටොප් හරි විදිහට සර්විස් කරගන්න ඕන නම් CE ලැප්ටොප් රිපෙයාර් සෙන්ටර් මාවනැල්ල අපිව කන්ටැක්ට් කරගන්න 075 65 02 913